පාරිසරික සංඛ්‍යා පිරමීඩයක දෙවන පෝෂී මට්ටමින් නිරූපණය වන්නේ ශාක භක්ෂකයන් සංඛ්‍යාව, නිෂ්පාදක ජීවීන් සියල්ලම, මාංශ භක්ෂකයන් සංඛ්‍යාව, සර්ව භක්ෂකයන් සංඛ්‍යාව. සංඛ්‍යා පිරමීඩයකින් අර්ථ දක්වන්නේ ආහාර දාමයක එක් එක් පෝෂී මට්ටම් වල සිටින ජීවීන් සංඛ්‍යාව. ආහාර දාමයක් ගත්තාම මේ ආහාර දාමයේ පළවෙනි පුරක හැම වෙලේම නිෂ්පාදකයේ. එතකොට නිෂ්පාදකයා ප්‍රභාසංශ්ලේෂී ජීවියෙක්, එහෙම නැත්නම් ශාකයක් වෙන්න ඕන බොහෝ දුරට. ඒ නිසා මේ ආහාර දාමේ දෙවෙනියට ඉන්න ඕනේ ශාක භක්ෂකයෙක්. ඒ අනුව මේ පාරිසරික සංඛ්‍යා පිරමීඩයකත් දෙවෙනියට ඉන්න ඕනේ ශාක භක්ෂකයෙක්. උත්තරේ වෙන්න ඕනේ අංක 1.